හෙලෝ කොහොමද ඉතින් ඔයාලට ඔන්න අදත් මම ඔයාලට ගොඩාක් වැදගත් වෙයි කියලා හිතන වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. මේ වීඩියෝ එක මම වීඩියෝ කරලා නම් දැන් ටික දවසක් වෙනවා. ඒත් මට මේක එඩිට් කරලා ඔයාලට අරගෙන එන්න ටිකක් පහ වුණා. මේ දවසේදී මායි මගේ හස්බන්ඩ්ුයි මගේ චූටි දුවයි අපි තුන්දෙනා ට්‍රිප් එකක් යන්න ලෑස්ති වෙන ගමන් තමයි ඉන්නේ. ඉතින් දැන් නම් මම ඒ ට්‍රිප් එකට අපිට ගෙනියන අපේ පැකේජ් එක ලෑස්ති කරන්න පටන් අරන් ඉන්නේ. එතකොට අංක 1ටම අපි මොකද්ද කරන්න ඕනේ? අපි කරන්න ඕනේ අපි පැකේජ් එකේ ගෙනියන දේවල් අපිට ට්‍රිප් එකට අවශ්‍ය වෙන දේවල් හැමදේම ලිස්ට් එකක් විදිහට ලියා ගන්න ඕනේ. මේක තමයි අමතක නොකර මතක ඇතුව පළවෙනියටම කරන්න ඕන දේ. ඒ වගේමයි මේ ලිස්ට් එක ලියද්දී ඔයාලා යන්නේ මොන වගේ පැත්තකටද? මේ පැත්තේ මේ දවස්වල කාලගුණය කොහමද වහිනවද? අවුව වැඩියෙන් තියෙන කාලයක්ද? ඒ වගේමයි ට්‍රිප් එක ගිහිල්ලා ඔයාලා මොනවද කරන්න හිතාගෙන ඉන්නේ? දවස් කීයකද ට්‍රිප් එක යන්නේ? කවුද යන්නේ? අපිත් එක්ක යන අයගේ තියෙන අවශ්‍යතාවයන් මොනවද? මේ හැම දෙයක් ගැනම හිතලා තමයි මේ ලිස්ට් එක අපි හදාගන්න ඕනේ. ඒ විදිහට හොඳට හිතලා මේ ලිස්ට් එක ලියාගත්තතින් අඩු පැකේජස් ප්‍රමාණයක් පාවිච්චි කරලා අඩු ඉඩකඩ ප්‍රමාණයක අපිට අවශ්‍ය හැමදේම කිසිම ගැටලුවක් නැතුව අපිට අරන් යන්න පුළුවන් වෙනවා. හිත නිදහසේ ට්‍රිප් එක යන්න බෑග් එක පැක් කරගන්නේ කොහොමද කියලා වීඩියෝ එක ඉස්සරහදී බලමු. පුංචි බබෙක් එක්ක ට්‍රැවල් කරනකොට අනිත් වැදගත්ම දේ තමයි බබාට ඕන කරන කෑම බීම. අපි බබෙක් එක්ක ටිකක් වැඩිපුර දුරක් ප්‍රමාණයක් ට්‍රැවල් කරනවා නම් එයා ආස කරන ස්නැක්ස් වර්ග වගේ දේවල් එයාට පොඩ්ඩක් ගමන ඒකාකාරී නැති වෙන විදිහට එයත් එක්ක අපිට ගමන පහසුවෙන් යන්න උදව් වෙනවා. ඉතින් ඒ හින්දා මම සාමාන්‍යයෙන් චූටි දුවත් එක්ක ගමනක් යනකොට එයා ආස කරන පොඩි කෑම වර්ග කිහිපයක් මේ විදිහට අසුරගෙන අරන් යනවා. ඔයාලට මේ පේනවා වගේ පොඩි ෆුඩ් ස්ටෝරේජ් බොක්ස් එකක් මම ඒකට පාවිච්චි කරනවා. මේක ටිකක් මට උවමනා ප්‍රමාණයට කෑම බීම අසුර ගන්නත් පුළුවන්. මේ වගේමයි අපි ගෙනියන බෑග් එකේ ඉඩ ප්‍රමාණය උනත් මේ බොක්ස් එක නිසා හරිම අඩුවෙන් තමයි යන්නේ. ඒ හින්දා මම සාමාන්‍යයෙන් මේකේ ලේයර්ස් 4ක් තියෙනවා. මේ විදිහේ ෆුඩ් ස්ටෝරේජ් පොඩි බොක්ස් එකක් මම පාවිච්චි කරනවා. මම චූටි දෝනිත් එක්ක ගමනක් යනකොට සාමාන්‍යයෙන් ළඟකට එහෙම යන ගමනක් නම් මේකේ වෙනමම එක ලේ එකක් විතරක් වුණත් අරන් යන්න පුළුවන්. ඉතින් ඒක පහසුයි මට. මේක විදි ගාණක් වුණත් නැහැ. මේ විදිය දෙයක් මම පාවිච්චි කරනවා. ඒක ගොඩාක් වැදගත් චූටි බබෙක් එක්ක ගමනක් යනකොට. අනිත් එක තමයි විශාල ප්‍රමාණයේ පැකට් පිටින් අනවශ්‍ය විදිහට කෑම බීම අරගෙන යන්නේ නැතුව ඔයාලා ට්‍රිප් එක යන දවස් ගානට අනුව අවශ්‍ය ප්‍රමාණයට විතරක් මේ විදිහට ඔයාලට අවශ්‍ය කරන කෑම බීම තියෙනවා නම් ඒ වගේ දේවල් පොඩි ස්නැක්ස් වර්ග ගෙනිනවා නම් ඒ විදිහට අවශ්‍ය ප්‍රමාණයට විතරක් අරන් යන්න ඒකත් වගේ බෑග් එකේ ඉඩ ඉතුරු කරනවා. ඔන්න දැන් ඊළඟට මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ට්‍රැවල් කරනකොට ලේඩීස්ලට බැගේජ් එක පැක් කරද්දී ගොඩාක් වැදගත් වෙන ට්‍රික් එකක් ගැන. සාමාන්‍යයෙන් ලේඩීස්ලට ට්‍රැවල් කරනකොට ගොඩාක් එක මේකප් අයිටම්ස්, ක්‍රීම් වර්ග එක තියෙනවනේ. ලේඩීස්ලා පාවිච්චි කරන දේවල් මම නම් එහෙම ගොඩාක් දේවල් පාවිච්චි කරන්නේ නැහැ. මෙතන ඔයාලට ගොඩාක් බොටල්ස් එහෙම පේන්නේ. චූටි දුවට උවමනා කරන දේවල්, හස්බන්ඩ්ගේ අවශ්‍ය කරන දේවල්, මට අවශ්‍ය කරන දේවල් මේ ඔක්කොම එකතු වෙලා මෙතන බොටල්ස් ගොඩක් තියෙනවා. එතකොට මේ බොටල්ස් ඔක්කොම අරන් යන්න ගියොත් මගේ බැගේජ් එකේ ගොඩක් ඉඩ යනවනේ. ඉතින් මම හදන්නේ ඒකෙන් අපි ට්‍රැවල් කරන දවස් ගානට අවශ්‍ය වෙන ප්‍රමාණයට විතරක් පුංචි බොටල්ස් වලට පොඩි ඩබ්බි වලට අපිට වමනා කරන මේ ක්‍රීම්ස් වර්ග, මේ මේකප් අයිටම්ස් වගේ දේවල් රීෆිල් කරගන්න තමයි හදන්නේ. එහෙම කරාම ඔයාලට මේ මගේ ඉතින් දකුණු අත පැත්තෙන් පේනවා වගේ පොඩි බොටල්ස් වලට පොඩි ඩබ්බි වගේ ඒවට දාලා හරිම අඩු ඉඩ ප්‍රමාණයක් යන විදිහට මට මේ ඔක්කොම දේවල් කිසිම ගැටලුවක් නැතුව අරන් යන්න පුළුවන් වෙනවා.
අපි මං කලින් කෑම ගැන කතා කරද්දි වගේම දැන් මෙතන දුනත් අපි ට්‍රැවල් කරනකොට අපිට ගොඩාක්ම වැදගත් වෙන ට්‍රික් එකක් තමයි අපි අපේ මේ තියෙන භාණ්ඩ ඒ තියෙන විදිහටම විශාල ප්‍රමාණයෙන් අරන් යන්නේ නැතුව ඒවා අපිට අවශ්‍ය ප්‍රමාණයට විතරක් මිනිමලයිස් කරලා අරන් යන්න පුළුවන් නම් ඒක අපේ බැගේජ් එකේ ඉඩකඩ හරි විදිහට පාවිච්චි කරගන්නත් අඩු බැගේජස් ප්‍රමාණයක් අරන් යන්න අපිට උදව් වෙනවා. ඒ වගේමයි නාස්ති වෙන්නේ නැහැ. අපිට අවශ්‍ය ප්‍රමාණය විතරක් අපිට ඕමන හැමදේම අරන් යන්න පුළුවන් වෙනවා. මෙතන මේ මම පාවිච්චි කරන මේ පුංචි බොටල්ස් එහෙම මේකක්වත් මම මේක වෙනුවෙන් කියලා කඩෙන් විශේෂයෙන් පිළිතුරු ගත්තේවා නෙමෙයි. ඔයාලට එක මේකප් අයිටම්ස් තියෙනව වෙන්න පුළුවන් වෙන මොනවා හරි අපි පාවිච්චි කරන ක්‍රීම් වර්ග තියෙන පොඩි බොටල්ස් වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් අපි සාමාන්‍යයෙන් අපේ අවශ්‍යතාවය අනුව මිලදී ගත්තාම ඒ දේවල් ඉවරුනාට පස්සේ විසික් කරන්නේ නැතුව හොඳට පිරිසිදු කරලා අරන් තියාගන්න. මේ වගේ වෙලාවට අපිට ඒවා හරි වැදගත් වෙනවා. එහෙම නැතුව ගමනක් යන ලෑස්ති වෙලා මේව හොයන්න ගියොත් නම් ඉතින් හදිස්සියට හොයාගන්න වෙන්නේ නැහැ. ඒ වගේමයි ඊළඟට මම මේ ඔක්කොම රීෆිල් කරගත්ත මේ පොඩි බොටල්ස් ඩබ්බිවල කොළවල පොඩිවට නම් ලියලා හැම එකක්ම ටැග් කරගත්තා. මොකද එහෙම නැත්නම් ඔන්න අපිට බැරි වෙලා ඔළුවේ ගාන ෂැම්පු එකක් මූණේ ගන්න එහෙමත් වෙන්න පුළුවන්නේ. ඉතින් මේ විදිහට ඔක්කොම බොටල්ස් රීනේම් කරගත්තාම අපේ වැඩෙත් පිළිවෙලයි. දැන් මමනේ ඔක්කොම බැගේජස් ලෑස්ති කරන්න. ඒ වුණාට ට්‍රිප් එක අතරතුර හස්බන්ඩ් උනත් කිසිම ගැටලුවක් නැතුව මේ හැම දෙයක්ම හොයාගන්න කරගන්න පුළුවන්නේ. ඉතින් හින්දා අනිවාර්යයෙන්ම මේ වගේ පොඩි බොටල්ස් වලට අපිට උවමනා කරන දේවල් රීෆිල් කරගත්තොත් මේ විදිහට නම් ටිකක් ගහලා ඒ වැඩේ හරියටම ඉවර කරන්න හොඳට මතක තියාගන්න. ඉතින් ඊට පස්සේ ඔය විදිහට මම රීෆිල් කරගත්ත පොඩි බොටල්ස් ටිකයි ඒ වගේම මට අනිත් අවශ්‍ය වෙන සනීප ආරක්ෂක දේවල් ඔක්කොමයි මම මේ විදිහට පොඩි පවුච් එකකට අසුර ගත්තා. මේ විදිහට අසුර ගත්තට පස්සේ ඔයාලට පේනවා නේද මම කොච්චර බඩු ගොඩක් මේ විදිහට පොඩි පවුච් එකකට සීමා කරගත්තද කියලා. අර ඔක්කොම ලොකු බොටල්ස් වෙනුවට ඒ දේවල් තියෙන දේවල් එක්ක තව ගොඩක් දේවල් මේ පොඩි පවුච් එකට දාලා මම මගේ ඉඩ ඉතුරු කරගත්තා. දැන් මේ ඔයාලට පේන්නේ මම මගේ මෙඩිසින් පවුච් එක හදාගන්නේ කොහොමද කියලා. ට්‍රිප් එකක් යනකොට අපි අනිවාර්යයෙන්ම අපිට සාමාන්‍ය පොඩි අසනීප වලට එහෙම අවශ්‍ය වෙන බෙහෙත් වර්ග ටික අනිවාර්යයෙන්ම අරන් යන්න ඕනේ. ඒ වගේමයි ඔයා පුරුද්දක් විදිහට බෙහෙත් වර්ග පාවිච්චි කරන කෙනෙක් නම් ඒ දේවලුත් අපිටතුව අරන් යන්න ඕනේ. ඒ වගේම මම මේ පවුච් එකටම සැනිටයිසර් එකකුත් එකතු කරගත්තා. ඒ වගේමයි මේ තියෙන්නේ මෙන්ස්ට්‍රල් කප් එකක්. අපි ට්‍රිප් එකක් යනකොට පෑඩ්ස් පාවිච්චි කරනට වඩා කාන්තාවකට හරිම පහසුයි. ඒ වගේම ගොඩාක් වැදගත් වෙන දෙයක් තමයි මේ මෙන්ස්ට්‍රල් කප් එක කියලා කියන්නේ. මේ ගැන දන්නේ නැත්නම් YouTube එකේ Google එකේ සර්ච් කරලා හොයලා බලන්න. ඔන්න දැන් ඊළඟට පැටලෙන්නේ නැතුව ගැටලිහන්න කරදර වෙන්නේ නැතුව ට්‍රිප් එකක් යන්න කොහොමද කියලා කියන්න තමයි ඔන්න මං හදන්නේ. අපේ චාර්ජර්ස් වල හෑන්ඩ් ෆ්‍රී වල මේ වගේ එක වයර්ස් එහෙම තියෙන පොඩි ඉලෙක්ට්‍රොනික අයිටම්ස් වල වයර් හැම තිස්සෙම බෑග් එකක දැම්මහම පැටලෙනවා. අපි ඒක බෑග් එකෙන් ගන්න ගියාම ගැට ගැහිලා ඒවා ගැටලෙනවා පේනව නේද? දැනුත් මේක ගැට ගැහිලා. ඉතින් ඒ හින්දා
අපි ට්‍රිප් එකක් යනකොට බෑග් එකට මේවා නිකම්ම දාගන්න නැතුව පිළිවෙලට පොඩ්ඩක් මේ විදිහට රෝල් කරලා වෙනමම පවුච් එකක දාලා අරන් ගියොත් අපිට ටක් ගාලා වමනා වෙලාවට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ හින්දා ඔන්න ට්‍රිප් එකක් යනකොට ඒ ගැනත් පොඩ්ඩක් මතක තියාගන්න. ඔන්න දැන් අපි ඔක්කොම බඩු ටික ලෑස්ති කරගෙන තියෙන්නේ. දැන් බැගේජ් එක පැක් කරගන්න තමයි යන්නේ. බැගේජ් එක පැක් කරගන්න කලින් අපි ඊළඟට කරන්න ඕන ප්‍රධානම දේ තමයි අපි ලෑස්ති කරගත්ත බඩු ටික ඔක්කොම එක තැනකට එකතු කරගන්න එක. එතකොට අපිට කිසි දෙයක් මග ඇරෙන්නේ නැතුව හරිම පහසුවෙන් ලේසියෙන් අපේ බැගේජ් එක පැක් කරගන්න පුළුවන්. එතකොට බැගේජ් එක පැක් වෙන්න ඕනේ කොහොමද කියලා අපිට ලේසියෙන්ම අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ විදිහට විශේෂයෙන්ම ඇඳුම් පැක් කරද්දි මම පාවිච්චි කරන පොඩි ට්‍රික් එකක් තමයි දැන් ඔයාලා හිතන්නකෝ ඔයාලා ට්‍රිප් එක ගියාම ස්විම් කරන්න යූස් කරන ඇඳුම් කියලා. එතකොට මගේ හස්බන්ඩ්ගේ බබාගේ මගේ අපි තුන්දෙනාගෙම ඒකට අදාළ ඇඳුම් ටික එකට තියලා තමයි මම නවලා බැගේජ් එකේ පැක් කරගන්නේ. එතකොට අපි ට්‍රිප් එක ගියාම වුණත් අපි මේ බැගේජ් එකකින් බඩු එළියට ගද්දි හරිම පහසුවෙන් අපිට අවශ්‍ය බඩු ටික එළියට ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි දැන් ඔයා හිතන්නකෝ ඔයගොල්ලෝ නයිට් එකට යූස් කරන නයිට් සූට්ස් කියලා. එතකොට මම ඒ ටික වෙනම අපි තුන්දෙනාගෙම එකට තියලා තමයි නවන්නේ. බබාගෙන් වෙනම. එතකොට පළවෙනි දවසට අපිට අවශ්‍ය කරන ඇඳුම් වෙනම, දෙවෙනි දවසට අපිට අවශ්‍ය කරන ඇඳුම් වෙනම. ඒ විදිහට තුන්දෙනාගෙම ඇඳුම් එකට තියලා තමයි මම නවලා ගන්න. එතකොට ඉඩත් ඉතුරු වෙනවා. ඒ වගේම ට්‍රිප් එක ගිහිල්ලා අපි ඒ දේවල් ප්‍රයෝජනෙට ගනිද්දී උනත් අපිට හරිම පහසුවෙන් මේ දේවල් ප්‍රයෝජනෙට ගන්න පුළුවන් වෙනවා. බැගේජ් එකේ ඉඩත් මේ විදිහට ඇඳුම් ටික ෆෝල් කරලා එකතු කරගත්තාම ඉතුරු වෙනවා. අපි සාමාන්‍යයෙන් ට්‍රැවලින් බැගේජ් එකක් පැක් කරනකොට අපිට විවිධාකාර වුණු ෆෝල්ඩින් මෙතඩ්ස් යූස් කරන්න පුළුවන්. රෝලින් මෙතඩ් එක, දැන් මම මේ නවනවා වගේ ෆයිලින් මෙතඩ් එක, ඒ වගේ එක මෙතඩ්ස් අපිට යූස් කරන්න පුළුවන්. ඒ මෙතඩ්ස් එකින් එක මම මේ වීඩියෝ එකේ විස්තර කරන්නේ නැහැ. මොකද ක්ලොත් ෆෝල්ඩින් මෙතඩ්ස් කියලා කිව්වහම ඔයගොල්ලන්ට YouTube එකේ ඕන තරම් ක්‍රම හොයාගන්න පුළුවන් වෙන හින්දා. ඉතින් ඔයාට තියෙන ඇඳුම් මොනවද, ඔයාට තියෙන බඩු මොනවද කියලා ඒ ට්‍රිප් එකෙන් ට්‍රිප් එකට ඔයාගේ අවශ්‍යතාවයන් අනුව වෙනස් වෙනවානේ. ඒ වගේම ඔයාගේ බැගේජ් එකේ සයිස් එක එක්කෙනාට වෙනස් වෙනවානේ. එතකොට ඔයා තමයි හරියටම තීරණය කරන්න ඕනේ ඔයාට තියෙන බඩුවල ප්‍රමාණය සහ ඔයාගේ බැගේජ් එකේ ප්‍රමාණය අනුව ඔයා මොන විදිහටද ඔයාගේ මේ ඇඳුම් නවල කරලා මේ බැගේජ් එකේ පැක් කරගන්න කියන එක. ඉතින් මම පෙන්නුව විදිහට අපේ ඇඳුම් ටික වුණත් හැමදේම කලින්ම නවාගත්තාම අපිට හරියට පිළිවෙලට අපිට තියෙන බැගේජ් එකේ ඉඩ ඉතාම හොඳට කළමනාකරණය කරගන්න ගම අපේ බඩු ටික බැගේජ් එක ඇතුලේ අසුර ගන්න පුළුවන් වෙනවා. ඒ වගේමයි තව විශේෂයෙන් ඔයාලට කියන්න ඕන පුංචි දෙයක් තියෙනවා. ඔයාලා දකින්න ඇති මගේ බැගේජ් එකේ මම මුලින්ම එහා පැත්තෙන් පාර්සල් එකක් වගේ එකක් පැක් කරා. ඒකේ තියෙන්නේ ඔක්කොම මගේ බබාගේ ක්ලොත් ඩයපර්ස් ටිකක් ගමනක් යනකොට පොඩ්ඩක් ඉඩ කඩනම් අර අනිකුත් තියෙන මේ කඩෙන් ගන්න තියෙන පැම්පර්ස් එකට වැඩිය චුට්ටක් ඉඩ යනවා තමයි. හැබැයි ඒ ඇරෙන්න මේ ක්ලොත් ඩයපර් එකක් අපි ට්‍රිප් එකක් යද්දි පාවිච්චි කරා කියලා වෙන කිසිම ගැටලුවකට නම් මම මේ තාක් මුණ දීලා නැහැ. මම ට්‍රිප් එකක් ගියත් මොනම වූ අවස්ථාවකට උනත් මම මගේ ක්ලොත් ඩයපර්ස් සම්බන්ධ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක කියලා තියෙනවා වගේ කිසිම ගැටලුවක් නැතුව අදටත් මගේ බබාට පාවිච්චි කරන්න ක්ලොත් ඩයපර්ස්ම තමයි මම කවදාකවත් බබාට කඩෙන් ගත්ත අනිත්
ඩයිපරයක් පාවිච්චි කරලා නැහැ. මේ ක්ලෝත් ඩයිපර්ස් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් මම ආයෙම මේ වීඩියෝ එකකින් මතක් කරනවා බය නැතුව මේ ක්ලෝත් ඩයිපර්ස් කියන වෙනස අත්හදා බලන්න කියලා අපේ ආදරණීය අම්මලාගෙන්. ඒ වගේමයි ට්‍රිප් එකක් යද්දී අනිවාර්යයෙන්ම මතක තියාගන්න අමතර ස්ලිපර් පෙයාස් කීපයක්, ඒ කියන්නේ සෙරප්පු කීපයක් එක්කෙනෙක් එක ගානේ වගේ අමතරව අරගෙන යන්න. මොකද ඉතින් කියන්න බෑනේ අපිට සෙරප්පුවක් හැදෙනවා වගේ හදිසි අවස්ථාවකට වගේ ඒ වගේ දෙයකට මුහුණ දෙන්න පුළුවන්. එතකොට සමහර වෙලාවට අපි ඒකට සූදානම් වෙලා හිටියේ නැත්තම් අපේ මුළු ට්‍රිප් එක මේකින්ද විනාශ වෙන්න පුළුවන්. ඔන්න දැන් මගේ ප්‍රධාන ගමන් මල්ල මම ලෑස්ති කරන් තියෙන්නේ. දැන් මගේ හෑන්ඩ් ලගේජ් එක ලෑස්ති කරගන්න තමයි හදන්නේ. ඉතින් මේකට මම වෙනම විශේෂ හෑන්ඩ් ලගේජ් එකක් කියලා දෙයක් පාවිච්චි කරන්නේ නැහැ. චූටි දුවත් එක්ක යන හින්දා එයා වෙනුවෙන් පාවිච්චි කරන බෑග් එකේ තමයි මම මේ ඔක්කොම බඩු ටික ඉතුරු හදිස්සියේ නිතර ගමන අතරතුරේ වුමනා වෙන බඩු ටික එකතු කරගන්නේ. දැන් මේ නිල් පාට වෙනම පවුච් එකකට මම චූටි දුවගේ ඔක්කොම කෑම වර්ගයට ගමන අතරතුරේ වුමනා වෙන කෑම වර්ග ටික එකතු කරගත්තා. ඒ වගේමයි විශේෂයෙන්ම කියන්න ඕනේ තව අපි ගමන අතරතුරේ මගදී දරුවව බිමින් තියන්න වෙන්න පුළුවන් මොන හරි එහෙම අවස්ථාවකට වුණොත් කියලා මම පොඩි මැට් එකකුත් ඒකත් මම මේ ගමන් මල්ලටම එකතු කරගන්නවා. මොකද ගමන අතරතුරේ හදිස්සියේ මට ඒ වගේ දෙයක් වුණා වුණොත් ප්‍රධාන ගමන් මල්ල ඇද කරදර වෙන්න ඕනේ නැති හින්දා. ඒ වගේම චූටි බබෙක් එක්ක ගමනක් යනකොට විශේෂයෙන්ම එයා ආස කරන සෙල්ලම් බඩුවක් වගේ දෙයක් මේ ගමන් මල්ලට එකතු කරගන්නත් අමතක කරන්න එපා. ඊට අමතරව මම අර කලින් පෙන්නුවා වගේ අපේ බෙහෙත් එහෙම දාලා තියෙන මල්ල උනත් මේකටම එකතු කරගන්න. ඒ වගේම දැන් මේ ඔයාලට මම පෙන්නුවේ මම කියවනේ මගේ ක්ලෝත් ඩයිපර්ස් මම ගෙනියනවා කියලා. ඒ වෙයින් ඔක්කොම ටික මේන් ලගේජ් එකට දාගන්න ගමන් ගමන අතරතුරේ වුමනා වුණොත් කියලා ඩයිප් එකක් දෙකක් මේ ගමන් මල්ලට එකතු කරගන්න මම අමතක කරේ නැහැ. ඒ වගේමයි මම දැන් මම ඔයාලට පෙන්නුවා වගේ සාමාන්‍යයෙන් අපිට ගමනක් එහෙම යද්දී වුමනා වෙන පොඩි ෆෑන් එකක් වගේ එකක් මම ළඟ තියන් ඉන්නවා චූටි බබාට. එතකොට හදිස්සියකදී සමහර වෙලාවට කොච්චර සමේ AC දාලා තිබුණා සමහරට එයා කාර් සීට් එකේ ඉන්නකොට එයාගේ බෙල්ල පිටිපස්සට පොඩ්ඩක් දාඩිය දාන ගතියක් එන සමහරට එනවා. ඒ වගේ අවස්ථාවල ප්‍රයෝජන ගන්න මම ඒ හෑන්ඩ් ෆෑන් එකක් තියාගෙන ඉන්නවා. ඒ වගේම තමයි චූටි බබෙක් එක්ක මේ වගේ ගමනක් යනකොට අපිට තවත් වැදගත් වෙන විශේෂම දෙයක් තමයි වෙට් වයිප්ස් කියලා කියන්නේ. වෙළඳ පොලේ විවිධ බ්‍රෑන්ඩ් වලින් වෙට් වයිප්ස් මිලදී ගන්න පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්තෙන් ඔයාලට මිලදී ගන්න පුළුවන්. බබා ගමන අතරතුරේ මල පහ කරා වගේ දෙයක් වුණා වුණත් ඔයාලට කිසිම ගැටලුවක් නැතුව අපහසුයෙන් තොරව පිරිසිදු කරගන්න මේ වෙට් වයිප්ස් චූටි බබාලා වෙනුවෙන්ම තියෙන වෙට් වයිප්ස් ගොඩාක් උපකාරී වෙනවා. ඒ වගේමයි දැන් ඔයාලට මේ පේනවා වගේ පොලිතින් බෑග්ස් කිහිපයක් සමහරක් වෙලාවට අපි දැන් ට්‍රිප් එක ගියාට පස්සේ පාවිච්චි කරපු ඇඳුම් දාන් එන්න, තෙත ඇඳුම් දාන් එන්න, ඒ වගේ විවිධ අවස්ථා අපිට ගමනක් ගියාම ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒවට කෝකට හැම දෙයක් ගැනම පෙර සූදානමින් යන්න ඕනේ. ඉතින් ඒවත් හදිස්සිය වුමනා වෙන දේවල් හින්දා ඒකත් මම මේ හෑන්ඩ් ලගේජ් එකටම එකතු කරගත්තා. ඒ වගේම අපි කැප් එකක්, හැට් එකක් ඒ වගේ දේවල් පාවිච්චි කරනවා නම් ඒ දේවල්, සන්ග්ලාසස් ඒ වගේ ඔක්කොම මම වෙනම මගේ හෑන්ඩ් ලගේජ් එකක් කියලා දෙයක් මේ ගමන ට්‍රිප් එකට පාවිච්චි කරන්න නැති හින්දා මම ඒ දේවලුත් මේකටම එකතු කරගත්තා. ඔන්න ඔය විදිහට තමයි මම මගේ මේන් ලගේජ් එකයි හෑන්ඩ් ලගේජ් එකයි දෙක ඔක්කොම අපි 3 දෙනාගේම ඇඳුම් අපි මේ දවස් 2ක ට්‍රිප් එකකට යන්නේ. ඒ ඌමනා කරන සේවරම ඇඳුම් සහ අනිකුත් බඩු ඔක්කොම මම මේ බැගේජ් දෙකට විතරක් සීමා කරගෙන ලෑස්ති කරගත්තේ. එහෙනම් මේ වීඩියෝ කෙනුත් ඔයාලා ගොඩක් වැදගත් වෙන දේවල් ටිකක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. මේ වගේම වැදගත් වෙන වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනින්ම ආපහු ඔයාලව හම්බ වෙන්න එන්න. එතකන් මගේ YouTube channel එක ඔයාලා තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මේ වීඩියෝ එකත් හොඳයි නම් like එකක් දාන්න, අනිත් අයටත් බලන්න share කරන්න. එහෙනම් මම ගිහින් එන්නම්. මම මානේ A Simple Life in Sri Lanka YouTube channel එක